තවත් රසම රස සෑන්ඩ්විච් එකක්. පොලොස් උයලා කාලා ඇති, මැල්ලුම් කාලා ඇති, සෑන්ඩ්විච් කාලා තියනවද? සමහර අය කාලා ඇති. කාලා නැති අයට පොලොස් සෑන්ඩ්විච් එකක් හරිම රසයි. මේ තියෙන්නේ හරි ලේසියෙන් හදාගත්ත පොලොස් සෑන්ඩ්විච් එකක්. හරිම රසයි. යාළුවනේ මේක මේ තව දේවල් එක මික්ස් කරගත්තා. ඉතින් මම හදන හැටි තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. මේ හරිම රසයි. පොලොස් කොහොමද රසයිනේ. සෑන්ඩ්විච් හදපුවාම හරිම රසයි යාළුවනේ නෝ. අපි පොලොස් සෑන්ඩ්විච් එක හදලා බලමු. හදන හැටි කියලා දෙන්නම්. අපි හදමු. ඉතින් යාළුවනේ මේක හදාගන්න ලේසියි. මුලින්ම අපි පොලොස් භාජනයකට දාගන්න ඕන. බටර් දාන්න ඕන. අපි බටර් එකතු කරලා පොලොස් වලට මේ ඊට පස්සේ මේ විදිහට ඒක මික්ස් කරගන්න ඕන හොඳට. මේක පුදුම රසක්. ඉතින් පොලොස් කෑලි ටික හොඳට පොඩි වෙන්න කලවම් කරගන්න ඕන. මේ උයපු පොලොස්. එතකොටනේ පොලොස් නම හැදෙන්නේ. ඉව්වට පස්සේනේ. හොඳට බටර් කලවම් වුණා. මේකට බටර් දැම්මම තමයි රස. ඊට පස්සේ සෝස් ටිකකුත් දාගන්න ඕන. ඒකත් හොඳට කලවම් කරගන්න. බටර් සෝස් ඉතින් ඔයාලට අවශ්‍ය විදිහට කියන ඔයාලා දන්නවනේ බටර් සෝස් කොහොමද මේ කන්නේ කියලා. සෝස් ගොඩක් කනවද ටිකක් කනවද? සාමාන්‍ය මම නම් ගොඩක් කන්න කැමති නෑ සෝස්. ඉතින් මේ විදිහට මික්ස් එක හදාගන්න. කරගත්ත පොලොස් බටර් සෝස් ඒ ටික මේ වගේ ස්ලයිසස් බ්‍රෙඩ් වලට දාගන්න. යාළුවනේ මේ හදාගෙන කාලි ඉවරලා මේ කමෙන්ට් එකක් දාන්න රස කොහොමද කියලා. හරිද? මේ ගොඩක් අය මේ අර එග් සෑන්ඩ්විච් එකක් හදලා පෙන්නුවා. ඒක මේ කෝල් කරලාම ගියා හරි රසයි. විනාඩි 4න් 5න් හදාගත්ත එහෙම කියලා. එග් ඇන් චීස් සෑන්ඩ්විච් එක. ඉතින් මේකත් හරිම රසයි. මේ තමයි පොලොස් සෑන්ඩ්විච්. සාමාන්‍යයෙන් මේ ලංකාවේ මේ පොලොස් සෑන්ඩ්විච් විකුණන්න තියෙනවා. හොඳ මේ පේස්ට්‍රි ෂොප් වල තියෙනවා. මේ වගේ පොලොස් සෑන්ඩ්විච් එක රුපියල් 500ක් විතර වෙනවා. නිකන් හොයලා බලන්නකො. හොඳ පේස්ට්‍රි ෂොප් වල තියෙනවා. හරි රසයි. අර කියන්නේ රයානේ වැඩි ඉතින් නැහැ. හැමතැනම නැහැ. මේක හරි රසයි. අපි දැන් ටෝස්ට් කරගන්න ඕන. ටෝස්ට් එකකට දාමු. සුවඳ එනවා. විනාඩි 3-4කදී රස සෑන්ඩ්විච් එකක් කන්න පුළුවන්. hot පොලොස් සෑන්ඩ්විච්. ඉතින් ඔයාලා වෙනුවෙන් ගෙනාවේ. ඉතින් මං හදාගෙන කන බොන දෙයක් තමයි ගෙනාවේ. මොකද ට්‍රැවල් යන්න බෑ මේ දවස්වල. යන එකත් හොඳ නෑ එළියට. ළඟදිම ලස්සන ඔයාලා ට්‍රැවල් එකක් දෙන්නම්. මාත් බලන් ඉන්නේ කොහොම හරි එළියට පනින්න. ඉතින් මේ වෙලාවේ අපි හැමෝම ගැන හිතලා ගෙදරලා පොඩ්ඩක් ඉන්න ඕන. එහෙනම් මගේ යාළුවනේ ඔයාලට සුබ දවසක්. ට්‍රැවල් විත් ලහිරු ඉන්න මාත් එක්ක ඔයාලා වෙනුවෙන් ලස්සන වීඩියෝ එකක් ඉක්මනට අරන් එන්නම්.